मेड इन श्रीलंका कियन्ने स्वदेशी का अपि कागे सिंहल देमल मुस्लिम अपि कागे एकम पाटय एकम सन्नामय बवट परिवर्तने करगेन अपि सियलु देनाम मे क्रियान्विते कोटस करुवन् वेमु ईयेटत् वडा अदटत् वडा हेट मेड इन श्रीलंका कियन सन्नामयत् एक्क जीवत् वेमु ए बलगन्वमु अपे स्वदेशिक निष्पादकयान् बलगन्वीमे पुरोगामी हरवुम लक्ष्य बवट මේ පරිවර්තනය කරමු තමනාසලා මේ වැඩපිළිවෙල පටන් ගන්න. අපි අපිට දෙන්න පුළුවන් ශක්තිය අපි දෙනවා. එකට විමල් විනාස මහත්තයා අරගෙන තිබෙන මේ පියවර අපේ එකම අපේ දේශීය දේ නිෂ්පාදන විදිහ කොහොමද අපි අලෙවි කරගන්නේ? ඒකට තියෙන අභියෝග මොනවද? ඒක විදේශීය වෙළඳ පොළ වලට අපි ඉදිරිපත් කරන්න කොහොමද? ඒ ක්වොලිටි එක ගැන අපි කොහොමද ශක්තිය හදාගන්නේ අපි ඉදිරියට ගෙනියන්නේ? එන්න මේවා ගැන අපි ඔබත් ඔක්කොම එකතු වෙලා विदेशीय හඳුන්වාදෙමින් අපේ අපනයන ආර්ථික සඳහා මොවුන්ගේ දායකත්වය ඉහළ දැම්මා ගැනීම තමයි අපේ කර්මාන්ත අමාත්‍යාංශ හැරීටත් නෙඩ ආයතන හැරීටත් අපි සියලු දෙනාගේම අරමුණ. බොහෝ අය අපිට කියනවා ඕනතරම් වෙබ්සයිට් තියෙනවා ඕනතරම් වෙබ්සයිට් තියෙනවා හැබැයි සීමිත හැමදාම ඉන්න පිරිසකට විතරයි. අන්න ඒක තමයි අපි වෙනස් කරන්නේ. ඒ වෙනස් කරන්න හැකියාව ජාලිය තියෙන්නේ විවසාය සංවර්ධන අධිකාරිය සහ කර්මාන්ත අමාත්‍යාංශයට. අපිට පුළුවන්කම ලැබිලා නැහැ අපේ සුළුහා මධ්‍ය පරිමාණ විවසායකයෝ මේ ඔන්ලයින් මාකට් එකට ගෙන එකට හේතුව මොකද්ද සමහර හොඳ ව්‍යාපාරිකයෝ ඉන්නවා ඒගොල්ලන් දන්නේ නැහැ කොහොමද ඔන්ලයින් රෙජිස්ටර් වෙන්නේ නැත්නම් ඔන්ලයින් කොහොමද තමන් ලිස්ට් අප් වෙන්නේ කියලා එතකොට අන්න එතනට තමයි ජාතික ව්‍යවසාය සංවර්ධන අධිකාරිය සහ කර්මාන්ත අමාත්‍යාංශය මැදිහත් වෙන්නේ අපිට තියෙනවා ජාලයක් පොළවටම විහිදිච්ච එතකොට ව්‍යවසායකයා ඔන්ලයින් යන්නේ නැත්නම් අපි ඒ ව්‍යවසායකයව බලෙන් හරි ඔන්ලයින් ගේනවා ඒකට යාන්ත්‍රණයක් අපි ගාව තියෙනවා ලංකාවේ මේඩ් ඉන් ශ්‍රී ලංකා බ්‍රෑන්ඩ් එක හදන එක මම හිතන්නේ මේ වෙලාවේ අත්‍යවශ්‍ය දෙයක් ඒකට අපි හිතනවා අපිට නිවැරදි නායකත්වයක් තියෙනවා මොකද මේ නායකත්වය යටතේ මේක හදාගන්න බැරුණොත් මම හිතන්නේ අපිට ආයිත් හදාගන්න පුළුවන් වෙයි කියලා අපි මේක කෙසේ හෝ හදනවා මගේ ඇමතිතුමා මට පැවරුපු මේ වගකීම ජාතික ව්‍යවසාය සංවර්ධන අධිකාරිය කරට අරන් තියෙන්නේ අපි මේක රැල්ල කරන ඒ රැල්ලෙට උගලන්ගේ ඉල්ලා සිටින මේ මේඩ් ඉන් ශ්‍රී ලංකා කියන සන්නාමය උඩට ගේන්න අපිට උගලන්ගේ සහයෝගය දෙන්න මොකද අපි මේක කෙසේ හෝ කරනවා මේ රට මේඩ් ඉන් ශ්‍රී ලංකා යුගයකට අපි අරන් යනවා කියන සහතිකය ඔබට දෙමි श्रीलंका यान लेबलिंग अपे औषध राट देशीय वशेन वगेम विदेशीय वशेन अलविकी मेडीम भाग्य सलकन जातिक व्यवसाय संघटना अधिकारी लभिच सहयोग मेड इन श्रीलंका की ब्रांड मगे इन अलुतेम मट लोकू रुकुलाक्केनवा मगे व्यापारी इदिरियेट करगने अंदा।